හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් ඔන්න කවිදු ග්‍රැෆික්ස් YouTube channel එකෙන් කියන ඊළඟ Photoshop tutorial එක අරගෙන තමයි මේ අරන් ආවේ. ඉතින් මේ වෙනකොට අපි Photoshop පාඩම් මාලාවේ පාඩම් 4ක් ඉවර කරලා තියෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් තාම බලව නැත්නම් මෙන්න මේ Photoshop beginner course සිංහල part 1 කියන වීඩියෝ එකකින් දාලා බලන්න. මෙන්න මේ විදිහට හදලා තියෙනවා Photoshop beginner course සිංහල කියලා. ඉතින් මේක යටතේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලා අවසාන වීඩියෝ එක වෙනකම්ම අන්තර්ගත කරලා තමයි තියෙන්නේ. ඒ playlist එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. අද අපිට තියෙන්නේ Photoshop එකේ tool ගැන තමයි අපි කතා කර හිටියේ. අපි අන්තිමටම කතා කරේ move tool එක ගැන. ඊට පස්සේ අපි බලමු අද අපිට තියෙන tool එක මොකක්ද කියලා. ඉතින් මම Photoshop එකට ඇවිල්ලා මෙන්න මේ විදිහේ අපිට create කරගන්න ඕනේ design එක වෙන්න ඕනේ width එකයි size එකයි දීලා resolution හදාගෙන orientation මේ select කරගෙන අපි create කරගන්නවා මේ වගේ new window එකක්. හරි. මේ process එක ඔයාලා සම්පූර්ණයෙන් දැන් දන්නවා Photoshop ගැන මගේ video set එක පළවෙනි වීඩියෝ එකේ ඉඳලා බලාගෙන ආවා නම් ඔයාලට මෙතෙන් එනකන් හැම දෙයක්ම හොඳට පැහැදිලි කරාම ඊට පස්සේ ඔයාලට මෙන්න මේ move tool එක ගැනත් මම ඔයාලට හොඳ අවබෝධයක් දුන්නා. move tool එකේ මෙන්න right click කරොත් අපිට tool දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ පිළිබඳව අපි කතා කරා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ tool එක ගැන. මේ rectangle tool එක ගැන කතා කරන්න තියෙන්නේ සහ මේකේ මොකද්ද අපිට කරගන්න පුළුවන් කියලා අපි කතා කරමු එහෙනම් අද මේ වීඩියෝ ක්ලිප් එකේ. හරි. ඔයාලට පේනවා මම මේ tool එක ගාවට ගියාට පස්සේ අපිට පෙන්වනවා මෙන්න මේ වගේ පොඩි preview video clips එකක්. ඉතින් බලන්න එකෙන් ඔයාලට යම් දෙයක් තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවද කියලා. මෙන්න මේ විදිහට අපිට පෙන්වන්නේ selection එක. හරිද? අපිට ඕනම එකක් මෙන්න මේ විදිහට rectangle විදිහට select කරගන්න තමයි මෙන්න මේ tool එක තියෙන්නේ. දැන් මම මෙතන file කියන එකට ගිහිල්ලා open මම Photoshop එකකට file කියන එකට ගිහිල්ලා open ගිහිල්ලා මෙන්න මේ විදිහට photo එකක් Photoshop එකට ගත්තා. මගේ ඉතුරු වැඩ ටික ඔයාලට continue කරලා පෙන්නන්න. ඉතින් move tool එකට ඇවිල්ලා දැන් මම මේ image එක තියෙනවනේ. මේ image එක මෙන්න මේ විදිහට Photoshop එකට ගන්නවා. ගත්තට පස්සේ ඔයාලට පෙන්වන්න තියෙන්නේ මට මෙන්න මේ දෙවෙනි tool එක. දැන් මේ දෙවෙනි tool එකේ අපි right click කරලා බලවොත් අපිට මෙන්න මේ විදිහට tool වර්ග හතරක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් මම මෙතන ඉන්න rectangle කියන මෙන්න මේ tool එකේනේ. ඉතින් මේ tool එකෙන් අපිට පුළුවන් අපිට දැන් හිතන්න මට ඕනේ මේ Kavindu Academy කියන වචනේ තියෙන කොටස. අන්නේ කොටස විතරක් මට මෙන්න මේ විදිහට select කරගන්න පුළුවන්. ඉතින් මේක select වුණාට පස්සේ මම move tool එකට එනවා. move tool එකට ඇවිල්ලා දැන් මගේ design එක වෙන්නේ මෙන්න මේ his background එකේ මෙන්න මේ layers එකේ ඔයාලට පේනවා background layer එක. ඉතින් මම මේ photo එක මෙන්න මේ විදිහට drag and drop කරලා මෙන්න මේ කොටස මෙන්න මේ විදිහට drag and drop කරාට පස්සේ ඔයාලට පේනවා මට මෙන්න මේ කොටස විතරයි මෙන්න මේ මගේ design එක කරගන්න ඕනේ background එකට ආවේ. එතකොට ඔයාලට පේනවද මෙන්න මේ rectangle tool එකෙන් උනේ මෙන්න මේ විදිහේ කොටුවක මෙන්න මේ විදිහේ කොටුවක් විදිහට අපිට අවශ්‍ය දෙයක් සිලෙක්ට් කරගන්න පුළුවන්කමක් තමයි අපිට ලැබුණේ. දැන් ආයෙත් මම මේ move tool එකට ගිහිල්ලා අපේ අදාළ ෆොටෝ එකට එනවා මෙන්න මේ ෆොටෝ එකට. ඊට පස්සේ ඔයාලට පෙවුනා මෙතන rectangle වගේම ellipse ආකාරයව තියෙනවා. ඒ වගේම මේ විදිහේ single row කියලා තියෙනවා. ඊට පස්සේ single columns මෙන්න මේ විදිහට option හතරක් අපිට තියෙනවා. ඉතින් මේ කොයි option එක අපි select කරගත්තත් අපිට ඒ හැඩයට select කරගන්න පුළුවන් කමක් තමයි ලැබෙන්නේ. ඉතින් දැන් මම මේ විදිහට circle එකක් විදිහට මේක select කරලා පෙන්නන්නම්කෝ. හරි. දැන් මෙතන circle එකක් ඔයාලට පේනවා. අපිට ඕන නම් ellipse එකක් වුණත් ඒ circle එකෙන්ම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඒකල මම මේ move tool එකට එන්න ඕනේ. අනිවාර්යෙන් මතක තියාගන්න මේ මොන tool එක පාවිච්චි කරත් අපි move කරන්න මම කලින් වීඩියෝ එකේදී වලට සඳහන් කරා මෙන්න මේ වගේ දේවල් වලට අපි අනිවාර්යයෙන්ම move tool එකට එන්න ඕනේ. move tool එකට ඇවිල්ලා තමයි අපි මේ drag and drop කරන වැඩ ටික කරගන්නේ. ඉතින් ඔයාලට පේනවා දැන් එතනදී අපිට ආවේ circle එකක් විදිහට තමයි අපේ design එක කරගන්න ඕනේ. මෙන්න මේ background layer එකට එකතු කරගත්තේ මෙන්න මේ විදිහට circle එකක් විදිහට. හරි. ඉතින් මෙන්න මේ tool එක ගැන කියලා දෙන්න ඔයාලට තියෙන්නේ එන්නේ එච්චරයි. ඉතින් ඔයාලට පේනවා දැන් මෙතන පොඩි වීඩියෝ ක්ලිප්ස් එකේ පෙන්වනවා circle එකක් විදිහට මෙන්න මේ හඳ අපිට රවුමක් විදිහට වෙනම ගන්න පුළුවන් කියලා. එතනින් අපිට පොඩි වීඩියෝ ක්ලිප්ස් එකෙන් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මේ හැබැයි මේ හතරෙම වෙන්නේ ওই කියපු විදිහට අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්කම ලැබෙන එක. හරි.
ඉතින් මෙන්න මේ ටූල් එකෙන් අපිට කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ ඔන්න ඔය වගේ සිලෙක්ෂන් වල කටයුතු තමයි අපිට මේ ටූල් එකෙන් පාවිච්චි කරන්න පුළුවන්කම ලැබෙන්නේ. හරි. මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න. ඊට පස්සේ ඊළඟ ටූල් එක ගැන මම ගේන්න ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් මෙන්න මෙහෙම පොඩි වීඩියෝ වලින් මේ ටූල් ගැන ඉස්සෙල්ලා කියලා දීලා ඉන්න. හරි. එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.